ආයුබෝවන්. අද අපි යන්නේ ටොනේඩෝස්. එහෙමත් නැත්නම් සුලිසුලං ගැන. සුලිසුලඟක් කියන්නේ ගිගුරුම් සහිත කුණාටුවක සිට පොළව දක්වා විහිදෙන ප්‍රචණ්ඩකාරීව භ්‍රමණය වන සුළං ප්‍රවාහයකට. වඩාත් ප්‍රචණ්ඩ සුලිසුලඟකට පැයට සැතපුම් 300කට වැඩි වේගයකින් හමා ගොස් විශාල විනාශයක් සිදු කරන්න පුළුවන්. එයට විශාල ගොඩනැගිලි විනාශ කිරීමට, විශාල ගස් මුලින් උපුටා දැමීමට හා වාහන යාර සිය ගණනක් ඈතට විසිකිරීමේ හැකියාව තියෙනවා. මෙම සුලිසුලං හටගන්නා ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. ශීතල වාතය උණුසුම් වාතය හරහා ගමන් කරද්දී ගිගුරුම් සහිත වැසි සමග ඉහළ සිට පහළට වායු සුලිය හට ගැනීමෙන් ප්‍රචණ්ඩකාරී සුලිසුලඟක් නිර්මාණය වෙනවා. එය සුපර්සෙල් ටොනේඩෝ යනුවෙන් හඳුන්වනවා. ඒ අයුරින්ම උණුසුම් වාතය සීතල වාතය හරහා ගමන් කරද්දී පහළ සිට ඉහළට එතරම් ප්‍රචණ්ඩකාරී නොවන වායු සුලියක් හටගන්නවා. එය නන් සුපර්සෙල් ටොනේඩෝ ලෙස හඳුන්වනවා. සුලිසුලං වල හැඩය අනුව මේවා ප්‍රධාන කොටස් 5කට බෙදා වෙන් කරනවා. පළවෙනි එක තමයි රෝප් ටොනේඩෝස්. මේවා කම්බයක හැඩයට හටගන්නවා. ඊළඟ එක කෝන් ටොනේඩෝස්. මේවා කෝන් එකක හැඩයට හටගන්නවා. ඊළඟ එක තමයි වෙජ් ටොනේඩෝස්. මේවා කූණ්‍යයක හැඩයට හටගන්නවා. ඊළඟ එක මල්ටි වෝටෙක්ස් ඇන්ඩ් සැටලයිට් ටොනේඩෝස්. මෙහිදී එකවරකදී සුලි කීපයක් හෝ ප්‍රධාන සුලිය වටා කුඩා සුලි නිර්මාණය වෙනවා. අවසාන එක තමයි water spout and land spout tornadoes. මේවා ජල මූලාශ්‍ර හා භූමි සුලිසුලන් ලෙස හඳුන්වනවා. සුලිසුලඟක ප්‍රබලතාවය මනිනු ලබන්නේ වැඩි දියුණු කරන ලද ෆුජිටා පරිමාණය මත වන අතර එමගින් සුලිසුලඟේ ඇස්තමේන්තුගත සුළං වේගය හා හානියේ බරපතලකම මත පදනම්ව EF බිඳුවේ සිට EF 5 දක්වා ශ්‍රේණිගත කිරීමක් ලබා දෙනවා. පැයට සැතපුම් 65ත් 85ත් අතර හමා යන දුර්වල සුලිසුලඟක් EF බිඳුව කාණ්ඩයට ඈත් වන අතර පැයට සැතපුම් 200ට වැඩි ප්‍රබල සුලිසුලං EF 5 කාණ්ඩයට අයත් වෙනවා. ලෝකයේ ඕනෑම තැනක ප්‍රචණ්ඩකාරී සුලිසුලඟක් ඇතිවිය හැකි නමුත් දැනට වාර්තා වී ඇති ආකාරයට වාර්ෂිකව වැඩිම සුලිසුලම් ප්‍රමාණයක් ඇතිවන රට වන්නේ ඇමරිකාවයි. දෙවැනි තැන කැනඩාවටත් තුන්වැනි තැන එංගලන්තයටත් හිමි වෙනවා. ඒ වගේම නවසීලන්තය, ජපානය, ඕස්ට්‍රේලියාව, ඉන්දියාව, බංග්ලාදේශය, දකුණු අප්‍රිකාව හා ආජන්ටිනාව යන රටවල්ද සුලිසුලං ඇතිවන ප්‍රධාන රටවල් 10 අතරට අයත් වෙනවා. ඇමරිකාව තුළ වාර්ෂිකව සුලිසුලං 1000ත් 1200ත් අතර ප්‍රමාණයක් ඇති වෙනවා. කැනඩාව තුළ වාර්ෂිකව සුලිසුලං 100ක් පමණ වාර්තා වන අතර අනෙක් රටවල් සියල්ලගෙන්ම සුලිසුලං 100ත් 200ත් අතර ප්‍රමාණයක් වාර්තා වෙනවා. ඇමරිකාව හා කැනඩාව තුළ මෙතරම් සුලිසුලම් ප්‍රමාණයක් ඇතිවීමට හේතුව වන්නේ ඇමරිකා මහද්වීපය තුළ මහා තැනිතලාව ඇතුළු තැනිතලා භූමි ප්‍රදේශ වැඩිවීමත් මෙක්සිකෝ බොක්කෙන් හා රොකී කඳුකරයෙන් හමන සුළං එකට එක් වී ඇමරිකාව හරහා හමා යාමත් බව විද්‍යාඥයින් පවසනවා. දැනට වාර්තා වී ඇති විශාලතම සුලිසුලං වන්නේ ඔක්ලාමා නගරයේ ඇති වූ එල් රෙනෝ ටොනේඩෝ ලෙසින් නම් කෙරුණු සුලිසුලඟයි. එය 2013 මැයි 31 වෙනි දින සවස 6:03 සිට 6:43 දක්වා විනාඩි 40ක පමණ කාලයක් පුරා හමා ගියා. එහි වේගය පැයට සැතපුම් 302 සිට පැයට සැතපුම් 486 අතර වේගයක් ලෙස වාර්තා වුණා. මෙම සුලිසුලඟ දිගින් සැතපුම් 16.2ක් පමණ දුරට හමා ගිය අතර එම ප්‍රදේශයේ පළල සැතපුම් 2.6ක් වුණා. මුලදී හානිය මත පදනම්ව නිල EF 3 වර්ගීකරණයක් ලබා ගත්තද පසුව රේඩාර් ඇස්තමේන්තුගත EF 5 ශ්‍රේණිගත කිරීමකට උසස් කරන ලද අතර එය
ජංගම රේඩාර් යන්ත්‍රයක වාර්තා වූ ඉහළම අගය ලෙස වාර්තා වුණා. මෙම එල් රෙනෝ සුළි සුළඟේ ඇස්තමේන්තුගත හානිය ඇමරිකන් ඩොලර් මිලියන 35-40 අතර වන අතර ජීවිත හානි 8ක් හා තුවාලකරුවන් 151ක් වාර්තා වුණා. මීට අමතරව ටොර්නේඩෝස් ගැන ඕගොල්ලෝ දන්න කරුණු වගේම මේ වීඩියෝ එක ගැන ඕගලන්ගේ අදහස් පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ලස්සන වීඩියෝස් වැදගත් කරුණු දිගටම ඕගලන්ට දැක බලා ගන්න අපේ YouTube channel එක subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු.